වෙල්කම් කියලා පිළිගන්නවා අදත් මගේ YouTube channel එකට. ඔන්න ඉතින් අදගෙන ආපු වීඩියෝ එක තමයි CapCut එකෙන් කොහොමද YouTube එකට thumbnail එකක් හදන්න කියලා තමයි අද වීඩියෝ එකෙන් ගෙනාවේ. CapCut එකෙන් වීඩියෝ edit කරන්න පුළුවන් වගේම thumbnail හදන්නත් පුළුවන්. ඉතින් අද වීඩියෝ එකෙන් කොහොමද thumbnail හදන්න හැටි මම කියලා දෙන්න. එහෙනම් වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට. හරි ඉස්සෙල්ලාම ඔයාලා CapCut open කරගන්න ඕන මෙන්න මේ විදිහට. start creating කියන එක ගිහිල්ලා අපි අලුතෙන් new project එකක් open කරගන්නවා. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති මෙන්න මේ වගේ CapCut එකේ interface එක එනවා. හරි දැන් මම පෙන්නන්නම් කොහොමද thumbnail එකක් හදාගන්නේ කියලා. ඉස්සෙල්ලාම ඔයාලා thumbnail එකට background එකක් දාගන්න ඕන. ඉතින් background එක අපි මේකට add කරගන්න ඕන. ඔයාලා කැමති නම් project එකට නම දාගන්න පුළුවන්. ඉතින් මම උඩින් නම දාගත්තා Tech Universal කියලා මගේ නම channel එකේ නම. හරි මම download වලට ගිහිල්ලා thumbnail එකේ තියෙන thumbnail එකට අවශ්‍ය background එකක් තෝර ගන්නවා. හරි මම මේ විදිහට thumbnail එකට අවශ්‍ය ටික තෝරගත්තා. හරි දැන් ඔයාලට පෙන්නන්නම් කොහොමද දැන් thumbnail එක හදාගන්න කියලා. ඉස්සරහම ඔයාලා මෙන්න මේ විදිහට timeline එකට background එක දාගන්න ඕනේ. කියන්නේ thumbnail එකට පිටිපස්සෙන් තියෙන background එකනේ. ඒක නිසා ඉස්සරහම අපි කරන්න ඕනේ background එක හදාගන්න එක. ඉතින් මම මේ විදිහට timeline එකට background එක ඇදගත්තා. ඊට පස්සේ ඔයාලට කැමති ගානක් මේකේ තියාගන්න පුළුවන්. සාමාන්‍ය thumbnail හදද්දී වීඩියෝ වගේ ඒක අර වෙලා විරිද්දි ඒක නැති වෙන්නේ නැහැ. ඕන ගානක් ඇද ගන්න පුළුවන්. මම මේ විදිහට සාමාන්‍ය මැද හරියට වගේ ඇද ගන්නවා. ඊට පස්සේ ඔයාලට පේනවා ඉතින් මෙතන යටින් මම පෙන්නනවා 16:9 කියන size එකෙන් තමයි මම දාගත්තේ. ඔයාලට පුළුවන් එතෙන්ට ගිහලා ඒ size එක දාගන්න. ඒක තමයි thumbnail එකේ හරිම size එක 16:9 කියන ඒ size එක. ඊට පස්සේ පුළුවන් ඔයාලට මේ විදිහට size එක වැඩි කරගන්න, colors අඩු, ඒ කියන්නේ black කරගන්න, වගේ එළිය වැඩි කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට වෙන ඉතින් blur කරගන්න පුළුවන්. අපි සාමාන්‍යයෙන් blur කරගත්තී effect එකකින් තමයි blur කරගන්නේ. මම පෙන්නන්නම් කොහොමද effect එකෙන් blur කරගන්නේ කියලා. ඔයාලට පුළුවන් මෙතනින් කැමති ගාන දී ගන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතනින් ඔයාලට දකින්න ඇති cut out කියලා තියෙනවා. ඒකෙන් පුළුවන් ඔයාලගේ කියන්නේ මොකක් හරි ෆොටෝ එක background එක remove කරගන්න ඕන නම් ඒ cut out එකට ගිහිල්ලා photo cut out කියලා දිනවා. ඒක දුන්නාට පස්සේ මේ විදිහට කියන්නේ background එක remove වෙනවා. ඔයාලට පේනවා ඉතින් මෙතන auto cut out කියලා තියෙනවා. ඒකෙන් background එක remove වෙනවා. ඉතින් මම background එක remove කරලා දෙන හින්දා මම වෙනම app එකකින් අරන් background එක remove කරගත්තා. ඒක නිසා background එක remove කරගන්න ඕනේ නැහැ. මම ඔයාලට ඒක නිකන් පෙන්නුවේ කොහොමද කරගන්න කියලා පෙන්වන්න. ඊට පස්සේ මම ඔයාලට පෙන්වන්නම් කොහොමද මේකේ background එක blur කරගන්න කියලා. මේ විදිහට size අඩු වැඩි කරගන්නත් පුළුවන්. කැමති දෙයක් කරගන්න පුළුවන් මෙන්න මේ එහා පැත්තේ තියෙන option එකෙන්. ඊට පස්සේ ඔයාලට පෙන්වන්නම් effect වලට ගිහිල්ලා කොහොමද මේකේ background එක blur කරගන්න කියලා පෙන්වන්න. මේක ඔයාලා video effect එකට ගිහිල්ලා blur තියෙන effect එක තෝරගන්න ඕන. මම මෙන්න මේ විදිහට blur effect එක තෝරගන්නවා. ඔයාලට පේනවා ඇති effect blur වුණා background එක. ඔයාලට පේනවා ඇති background එක blur වුණා. ඔයාලට තියෙන background video effect එක මේ timeline එකේ තියෙන background එකට ඇදලා දාන්න. ඒක උඩින් තියන්න තියෙන්නේ ඇවිල්ලා effect video effect එක ඒක උඩින් ඇදලා තියන්න ඕනේ. එතකොට background එක blur වෙනවා. background එක විතරයි blur වෙන්නේ. එතකොට
සාමාන්‍යයෙන් උඩින් හදලා තිබ්බොත් එහෙම අර ටෙලිග්‍රෑම් ලොගෝ එකයි ඔක්කොම බ්ලර් වෙනවා. ඒ නිසා හරියටම කැමතිම ඒ කියන්නේ බ්ලර් කරගන්න ඕන ෆොටෝ එකට ඔයාලා මේ වීඩියෝ ඉෆෙක්ට් එක ඇදලා උඩින් තියන්න. එතකොට ඒක විතරක් බ්ලර් වෙනවා. ඊට පස්සේ මම ඔයාලට පෙන්නන්නම් කොහොමද මේකට වර්ඩ් එකක් ඇඩ් කරගන්න කියලා පෙන්නන්නම්. ඉතින් මේ විදිහට කැමති විදිහට ටයිම්ලයින් එක හදාගන්න. සාමාන්‍යයෙන් එක ගාන තියෙන්න ඕන දෙකම නැත්තම් අවුල්ලන්න පුළුවන් thumbnail එකේ හින්දා ටයිම්ලයින් එකේ දෙකම ඒ කියන්නේ බෑග්ග්‍රවුන්ඩ් එකයි ටෙලිග්‍රෑම් ලොගෝ එකයි දෙකම එක ගානට තියෙන්න ඕන. හරි දැන් ඔයාලා පෙන්නන්නම් කොහොමද වර්ඩ් එකක් මේකට දාගන්න කියලා ටෙක්ස්ට් එකක්. ඔයාලා දකින්න ඇති මේ ගිහිල්ලා ටෙක්ස්ට් එකට ගිහිල්ලා මේ විදිහට ඇදලා දැම්මා. ඊට පස්සේ මෙතනින් මම බෑග්ග්‍රවුන්ඩ් එකට කැමති සෙට්ස් එකක් ටෙක්ස්ට් එකක් මම දාගන්නවා මෙතනින්. ඔයාලට පුළුවන් මේක ඉංග්‍රීසි වලින් සිංහලෙන් කැමති විදිහට ටෙක්ස්ට් එක ඇඩ් කරගන්න. මේ විදිහට ලස්සනට කැමති විදිහට thumbnail එකක් හදාගන්න පුළුවන්. ඔයාලට පුළුවන් මෙතනින් අඩු වැඩි කරගන්න ටෙක්ස්ට් එක. ඊට පස්සේ මෙතනින් බෝල්ඩ් කරගන්න පුළුවන්. යටින් ලයින් එකක් දාගන්න පුළුවන්. කැමති විදිහක් කරගන්න පුළුවන්. ඒ වගේම උඩින් ෆොන්ට්ස් ඇනිමේෂන් දාගන්නත් පුළුවන්. මේ විදිහට වටේට ෆ්‍රේම් දාගන්න පුළුවන්. ඊට පස්සේ අකුරු වල හැඩ, ඒ කියන්නේ අකුරු හැඩ දාගන්න පුළුවන්. කැමති දෙයක් කරගන්න පුළුවන්. සාමාන්‍ය thumbnail හදන ඇප් එකක වගේ ටෙලිග්‍රෑම් එකෙත් මේ විදිහට අපිට ටෙක්ස්ට් එක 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 විදිහට ඉෆෙක්ට් දාලා හදාගන්න පුළුවන්. ඉතින් ඔයාලට වීඩියෝ එකක් එඩිට් කරද්දී සාමාන්‍ය YouTube එකට වීඩියෝ එකක් එඩිට් කරද්දී ඔයාලට දෙකම මේකෙන් කරගන්න පුළුවන්. ආයෙ වෙන ඇප් ඕනේ නැහැ. මේකෙන් දෙකම කරගන්න පුළුවන්. එක විදිහටම දෙකම කරගන්න පුළුවන් එක වෙලාවෙම එක ටයිම් එකේදීම. මම මෙතනින් අකුරු හැඩ තෝරගන්නවා. පුළුවන් කැමති හැඩ තෝරගන්න. මම මේ වීඩියෝ කරන නිසා මම මේ විදිහට එකක් තෝරලා වඩ පෙන්නවා. මෙන්න මේ විදිහට. බලන්න මේ තව ලොගෝස් දාලා තව එක සබ්ස්ක්‍රයිබ් ලොගෝ දාලා කැමති විදිහට හදාගන්න පුළුවන්. ඔයාලගේ ඔළුවේ තියෙන ක්‍රියේටිව් භාවය අනුව තමයි thumbnail එකක් හදාගන්නේ. කියන්නේ ඔයාගේ ඔයාලගේ ඔළුවේ මයින්ඩ් එක ක්‍රියේටිව් භාවය තියෙන්න ඕන. තමන්ට කැමති විදිහට thumbnail එකක් හදාගන්න. ඉතින් මම මේ වීඩියෝ එකට ඕන නිසා මම මේ විදිහට සාමාන්‍ය thumbnail එකක් හදලා පෙන්නුවා ඔයාලට. ඔයාලට මේ වීඩියෝ එක ප්ලේ වුණාට මෙතන වීඩියෝ එක ඉවර වුණාට කියන්නේ ඉවර වෙනවනේ. මිනිත් තප්පර 6කින් වීඩියෝ එක ඉවර වෙනවනේ. ඒ වුණාට දැන් ඔයාලා මේක එක්ස්පෝර්ට් කරගන්න ඕන මෙන්න මේ මෙතන උඩ තියෙන ඉරි තුනෙන්. එතකොට තමයි ඒක වීඩියෝ එකක් නැතුව කෙලින්ම ෆොටෝ එකක් විදිහට ඩවුන්ලෝඩ් වෙන්නේ. උඩින් ඉරි තුන පේනවා ඇති එක්ස්පෝර්ට් කියලා තිබ්බා. එක්ස්පෝර්ට් ෆ්‍රේම් කියලා තිබ්බා. මෙතනින් 1080 ක්වොලිටි එක දීලා ඩවුන්ලෝඩ් වෙන තැන දීලා එක්ස්පෝර්ට් වෙන තැන දීලා එක්ස්පෝර්ට් කරගන්න. දැන් ඔයාලට පේනවා ඇති මෙතනින් thumbnail එක එක්ස්පෝර්ට් වුණා. මම පෙන්නනවා ඔයාලට එක්ස්පෝර්ට් වුණ තැන. මම ඩවුන්ලෝඩ් එකට තමයි එක්ස්පෝර්ට් කරගත්තේ. ඉතින් ඔයාලට පේනවා ඇති මෙන්න මේ විදිහට තමයි thumbnail එක හදාගත්තේ. ඉතින් ඔයාලගේ ක්‍රියේටිව් භාවය අනුව සුපිරිම thumbnail එකක් හදාගන්න පුළුවන් CapCut එකෙන්. ඉතින් මම වීඩියෝ කරන නිසා සාමාන්‍ය විදිහට මගේ ලේසියෙන් මම thumbnail එකක් හදාගත්තා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි thumbnail එකක් හදාගන්නේ CapCut එකෙන්. ඉතින් ඔයාලට ලේසියෙන් කරගන්න ඕන නිසා තමයි මම මේ විදිහට වීඩියෝ එකක් ගෙනාවේ. වීඩියෝ එඩිට් කරන එකයි thumbnail එක දෙකම හදාගෙන ඒකෙන්ම YouTube එකට එක්ස්පෝර්ට් කරගන්න පුළුවන් ඔයාලට වීඩියෝ එකක්. ඉතින් තවත් දවසක වීඩියෝ එකකින් හම්බෙමු. ඔයාලා subscribe කරලා තියාගන්න මේ වගේ වීඩියෝ තවත් බලා ගන්න පුළුවන්. ඉතින් මගේ YouTube channel එක subscribe කරලා තියාගන්න. තව වීඩියෝ තියෙන ඒවත් බලන්න. එහෙනම්
ඊළඟ වීඩියෝ එකකින් ඉක්මනට හමු වෙමු. සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. ප්‍රශ්න තියෙනම් කමෙන්ට් දාන්න. එහෙනම් අදට සුබ දවසක් ඔයාලා හැමෝටම. එහෙනම් ඊළඟ වීඩියෝ එකකින් හමු වෙමු.